තාක්ෂණය නාලව ආදනය පිළිගන්න SNT එක පස්සේ ඉගෙනව තාත් වීඩියෝ එකකට. ඉතින් මං අද ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද ඔයාගේ ෆෝන් එකෙන්ම inshoot app එකෙන් ඔයාගේ YouTube වීඩියෝ එඩිට් කරගන්න කියලා හරියටම. ඉතින් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට මතකයි තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගෙන bell icon click කරගන්න. මම දාපු ගමන් වීඩියෝ එක ආදාන ගේන්න ඕන. ඒව තමයි මතක කරගන්න වීඩියෝ like එකක් දාන්න comment කරන්න ඔයාගේ යාළුවන්ට මේක දැනගන්න share කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ Play Store app එක open කරගෙන inshoot කියලා search කරන එක. search කරලා ඒක install කරගන්න ඕනේ. මම විතර ඒක install කරන් තියෙනවා. මම මේක මෙතනින් open කරගන්නවා. ඊට පස්සේ මුලින්ම ගෙනියන ඔයගොල්ලෝ මේ වගේ interface එකකට ඔයගොල්ලෝ ෆොටෝ එකක් edit කරන හැටි වීඩියෝ එකක් edit කරන හැටි මම දෙකම කියලා දෙනවා. ඉතින් මම දැන් මුලින්ම කියලා දෙන්නම් වීඩියෝ එක කොහොමද ඔයාගේ ෆෝන් එකේ edit කරගන්න කියලා. හරි. ඔයගොල්ලෝ මුලින්ම වීඩියෝ එකක් edit කරන්න ඕන නම් මෙතන තමයි යන්න ඕනේ. ඒගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ ගිහිල්ලා. හරි මෙතන තියෙන වීඩියෝ කියලා ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ගැලරියේ තියෙන වීඩියෝ තමයි මේකේ තියෙන්නේ. මෙතන තියෙන ෆොටෝ මෙතන තියෙන වීඩියෝ ෆොටෝ දෙකම කලවමේ. ඉතින් මම අද මේකෙන් කියලා දෙන්නේ වීඩියෝ එක එඩිට් කරන හැටි ෆොටෝ එක එඩිට් කරන මේ වීඩියෝම කියලා දෙනවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් වීඩියෝ එක කොහොමද එඩිට් කරගන්න කියලා හරියටම. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්නේ ඔයගලන්ට ඕනේ ඉන්ට්‍රෝ එක තෝරගන්න එක. හරි මම ඉතින් මගේ ඉන්ට්‍රෝ එක තෝරගත්තා. ඔයගොල්ලෝ ඉන්ට්‍රෝ එකේ කියන්නේ කොටසක් කපා ගන්න ඕන නම් මේකට ගිහිල්ලා ඕන විදිහට කපා ගන්න පුළුවන් ඔයගලන්ට. ඊට පස්සේ හරි ලකුණ දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට ඕනේ වීඩියෝ කියන්නේ ස්ක්‍රීන් රෙකෝඩර් එකක් හරි මොන හරි වීඩියෝ එකක් දෙන එක. මම මේක දෙනවා. මේක. ඊට පස්සේ ගන්න ඕනේ ඔයගලන්ගේ අවුට්රෝ එක දෙන එක. හරි මම අවුට්රෝ එකක් දුන්නා. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි කියන්නේ. ඔයගොල්ලන්ට ඕනේ මෙතනට ඕන නම් මෙතන ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි මෙතනටත් එකතු කරගත්ත හැකි. මම දැන් කියලා දෙන්නම් මේ කොහොමද එඩිට් කරගන්නේ කියලා. ඔයගොල්ලන්ගේ මෙතන ඔයගොල්ලන් පේන මෙතන වෝටර්මාක් එකේ තියෙනවා. ඔයගොල්ලෝ එතන වෝටර්මාක් එක කපා ගන්න ඕනේ. ඔයගොල්ලෝ ඒකට එක සැරයක් ටච් කරලා මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඔයගොල්ලෝ තියෙන ෆ්‍රී රිමූව් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම ටික වෙලාවක් යනවා. හරි දැන් මේ inshoot app එකේ watermark එක අයින් වුණා. ඉතින් දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේකට ඕනේ background එකක් තෝරගන්න එක. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ background එක තෝරගන්න මෙහිමයි. මේ පැත්තට යද්දි මෙතන තියෙන background කියලා ඒකට එක සැරයක් ටච් කරලා ඔයගොල්ලන්ට ඕන නම් මෙතනින් ඕනේ කලර් එකක් තියෙනවා. මෙතනින් ඕනේ ෆොටෝ එකකුත් තියෙනවා. මම මේ විදිහට මේ කලර් එක තෝරගත්තා. හරිට සගල මේකට මොබයිල් ප්‍රේමයක් දාන්න මං කියලා දෙන්න දැන් කොහොමද මොබයිල් ප්‍රේම් එක දාන්න කියලා. ඔයගොල්ලෝ මුලින්ම මේ ක්‍රොප් කරන් ඉන්න ඕනේ. ක්‍රොප් කරලා ඔයගන්ට අවශ්‍ය ටික විතරක් තියෙන අනවශ්‍ය ටික ක්‍රොප් කරගන්න ඕනේ. මම මේ විදිහට අවශ්‍ය ටික විතරක් තියාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න මෙතන canvas කියලා තියෙනවා. ඒකට එක සැරයක් ටච් කරන එක. ඊට පස්සේ ඕනේ ගානට මේක කුඩා ලොක් කරගත්ත හැකි. මම ඊට මේක ලොක් කරගත්තා. හරි ඊට පස්සේ කියලා දෙන්න කොහොම එක මොබයිල් ප්‍රේමයක් දාන්න කියලා. ඔයගොල්ලෝ යන්න මුලින් මෙතන තියෙන ස්ටිකර් කියන එකට ඊට පස්සේ මෙතන තියෙනවා මේ වගේ අයිකන් එකක්. ඒකට ගිහිල්ලා මේකට ගිහිල්ලා ඔයගන්ට ඕන එක තෝරගත්ත හැකි. මෙන්න මේ අයිකන් එකට ගිහිල්ලා ඔයගන්ට ඕනේ පොට්ටක් තෝරගත්ත ගැලරියේ තියෙන. ඉතින් මම මෙතන මේවා ටික සේව් කරන් තියෙන ඉතින් මම මේක ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන ගානට හදා ගන්න ඕනේ මේ මොබයිල් ප්‍රේම් එක. හරි තියෙන මට මං ඕන විදිහට මං මේ ස්ටිකරේ හදාගත්තා. ඉතින් ඔයගොල්ලෝ කරන්න මේක වීඩියෝ එක ඉවර වෙනකම් යවන්න. වීඩියෝ ඉවර වෙනකම් යන්න මෙහෙමයි. මෙන්න මේක උඩ එක සැරයක් ටච් කරලා මෙතන තියෙන වීඩියෝ එන් කියලා ඔය ඒක ටච් කරනවා. ඊට පස්සේ මේක ඉවර වෙනකම් ගියා. වීඩියෝ එක ඉවර වෙනකම් ගියා. ඊට පස්සේ ගන්න ඕනේ ඔයගොල්ලෝ මේක මුලටම යවා ගන්නත් මෙතන ඉඳන් ටච් කරන් ඔයගොල්ලෝ මෙතන ගානට හදාගන්න එක. හරි ඔයගොල්ලෝ දැන් කරන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් තෝරගන්න එක. ඉතින් ඔයගන්ට ඕනේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තෝරගත්ත හැකි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා තියෙන එකක් හරි මේක inshoot app එකේ තියෙනවා ඕන එක. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක මේකට ඇඩ් කරගන්න මෙහෙම. මෙතන තියෙන මියුසික් කියලා අයිකන් එක. ඒක දිහා මෙතන තියෙන ටැක්ස් කියලා ඔයගොල්ලෝ ඒකට යන්න ඕනේ. ඒක දිහා මම මෙතනින් my music එකක් දෙනවා. මම දෙනවා මේ මියුසික් එක.
ඔයගොල්ලෝ ඒක ෆේවරිට් කරගන්න ඕන මෙතනට heart එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ use කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන තැන මේක මේවා කරගන්න ඕනේ. මට ඕන මෙතන මම මේක මෙතනට ඇඩ් කරගත්තා. හරි දැන් මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ප්ලේ වෙනවා. ඔයගොල්ලන්ට ඒක ඕන විදිහට හදාගෙන ඔයගොල්ලෝ මෙතන හරි ලකුණ දෙන්න ඕනේ. හරි මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ වෙලා විනාඩි 2ක් 3ක් විතර තමයි තියෙන්නේ. ඉතින් මගේ මේ වීඩියෝ එක මම මේකට දාලා තියෙන වීඩියෝ එක තියෙනවා විනාඩි 4 තප්පර 36ක්. ඉතින් දැන් මේක අපි ඩුප්ලිකේට් කරගෙන මේකම කොපි කර ගන්න ඕනේ. හරි කොපි කරගන්න මෙහෙම ඔයගොල්ලෝ ආපහු මියුසික් කියන එකට යන්න ඕනේ. ඒක රීලෝඩ් කරගන්න ඕනේ මේකට එක සැරයක් ටච් කරන එක. ඊට පස්සේ මේක වීඩියෝ මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ඉවරන තැනට යන්න ඕනේ මෙහෙම. ඊට පස්සේ මේක එක සැරයක් ටච් කරලා මේ මෙතන තියෙන ඩුප්ලිකේට් කියලා ඔයගොල්ලෝ ඒක බලන්න ඕනේ. ඊට පස්සේ මෙතන වීඩියෝ එක ඉවරන හැටි එකක් ප්ලේ වෙනවා. හරිද ඔයගොල්ලන්ට පේනවා මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. මේ මියුසික් එකත් එතනටම ප්ලේ වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ අවුට් එකට මේ බෑග්ග්‍රවුන්ඩ් එක යන හින්දා ඔයගොල්ලෝ මෙතනින් කපා ගන්න ඕනේ. කපා ගන්න මෙහෙමයි. ඔයගොල්ලෝ මේකට එක සැරයක් ටච් කරලා හරියටම මේ සුදු පාට ඉර තියන්න ඕනේ. අවුට්රෝ එකයි ඔයාගේ වීඩියෝ එකයි මැදට. තියලා මෙතන ස්ප්ලිට් කියලා එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේක කැපුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ රන් ඕනේ මේක පොඩ්ඩක් මේ පැත්තට කරලා මේක ඩිලීට් කරන එක. හරි ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එතන ඉවර වුණා. ඊට පස්සේ අපේ අවුට් එක තමයි ප්ලේ වෙන්නේ. ඔයගොල්ලෝ මෙතන පේනවා මේ අපි දාපු මොබයිල් ෆ්‍රේම් එකක් තියෙනවා. ඒක කපා ගන්න මෙහෙමයි. ස්ටිකර් කියන එකට ගිහිල්ලා මෙතන මේ වගේක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේක හරියට මෙතනට කරගන්න ඕනේ. දැන් අපේ අවුට් එකේ ස්ටිකර් එන කියන මොබයිල් ෆ්‍රේම් එක නැහැ. ඉතින් දැන් මම කියලා දෙන්න කොහොම මේක ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඕන තැනට ගිහිල්ලා මම මෙතන මුලටම යනවා. හරි මම වීඩියෝ එකේ මුලටම ගියා. මුලටම ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන තියෙන ටෙක්ස්ට් කියලා ඔයගොල්ලෝ ඒකට එක සැරයක් ටච් කරලා මෙතන ටෙක්ස්ට් කියලා ඒකට එක සැරයක් ටච් කරලා ගන්න ඕනේ වචන එක අහන්න ඕනේ. මම මේ විදිහට මේ අයිකන් එක ක්ලික් කරන්න කියලා ගැහුවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේක පල්ලෙහාටත් ගත්ත හැකි. ඊට පස්සේ ගන්න ඕනේ ඔයගොල්ලෝ මේකත් ඕනේ ගානට හදාගන්න එක මේ විදිහට. ඉතින් ඔයාලා මේක ඕනේ ඇනිමේෂන් එකක් තෝරගන්නේ මෙහෙමයි. මෙතන තියෙනවා මේකට එක සැරයක් ටච් කරලා ටෙක්ස්ට් කියන එකට යන්න ඕනේ. ඒකට ගිහිල්ලා මේ වගේ ඇනිමේෂන් එක කියලා එකක් තියෙන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕන විදිහට මේක මේවා කරගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ subscribe button එකක් නම් මේ විදිහට හෙල්ලෙන්න දාන්න පුළුවන්. මෙහෙම වෙන්න පුළුවන් ඕන විදිහට කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඒක එහෙම නැතුව ඒ කියන්නේ ඇනිමේෂන් ක්‍රමයක ඔයගොල්ලන්ට ඒක ඒ වචනේ එද්දි ඕන ක්‍රමයකට දාන්න මෙහෙමයි. මෙතනින් යන්නත් ඕන නම් මේ විදිහට ඒක අවුට් කරන්නත් ඕන නම් මේ විදිහට අවුට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක වටේට ඒ කියන්නේ ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න මෙහෙමයි. මෙතන ඒ කියන එකට ගිහිල්ලා ඕනේ ෆොන්ට් එක ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ. මම මෙතන මේ ෆොන්ට් එක තෝරගත්තා. ඊට පස්සේ ගන්න ඕනේ ඔයගොල්ලෝ මෙතනට එන එක මෙතන ගිහලා ඔයගොල්ලන්ට ඕනේ ටික තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට ඕන එක ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ. මම මෙතන මේක තෝරගත්තා. මම දැන් මේක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේක අයිනට හරි කොහාට හරි දාන්නත් පුළුවන්. ඔයගොල්ලන් මේක ඕන විදිහට කුඩා කරගන්නත් පුළුවන්. මම ඉතින් මේක කුඩා කරගෙන මෙතනට සෙට් කරගත්තා. හරි ඉතින් මම දැන් මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්.
හරි ඔයගොල්ලන්ට වැටුණා ටෙක්ස්ට් එක ඇනිමේෂන් ක්‍රමයටම ඇවිල්ලා ආපහු ගියා කියලා. හරි. ඉතින් මම දැන් කියලා දෙන්නම් මේකට කොහොමද ඔයාගේ ලෝගෝ එක ඇඩ් කරගන්න කියලා. මෙතන ස්ටිකර් කියන එකට යන්න ඕනේ. ඒකට ගිහිල්ලා මෙතන ස්ටිකර් කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ කලින් වගේ ඔයගොල්ලෝ මෙතන ප්ලස් මාක් එකේ ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕනේ ෆොටෝ එක කියන්නේ ඔයගොල්ලෝ ලෝගෝ එක සිලෙක්ට් කර ගන්නවා. මම ඉතින් මෙතන ඇඩ් කරන් තියෙන ඉතින් මම ඒක මෙතනින් සිලෙක්ට් කර ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ගානට හදා ගන්න ඕනේ. ඔය ඉතින් පොඩියටම හදාගත්තා. ඊට පස්සේ මෙතන හරි මාක් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක වීඩියෝ එක ඉවරනකම තියෙන්න ඕන නම් මෙතන ගිහිල්ලා මෙතන වීඩියෝ ඉන් කියන එක දෙන්න ඕනේ. මම දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න ඔයගලන්ට. හරිද මෙතන ලොගෝ එක ප්ලේ වෙන්නේ. ඒ කියන්නේ ලොගෝ එක මෙතන වැටලා තියෙන වීඩියෝ එක ඉවර වෙනකම්ම. ඉතින් ඔයගලන්ට මෙතනින් ඔයගලගේ අවුට් එකට මේක වැටලා තියෙනවා. ඔයගොල්ලෝ මේක ගානට හදාගන්න. මෙතන ගානට හදාගන්න ඕනේ. හරි ඔන්න වීඩියෝ එඩිට් කරද්දිත් ඔය වගේ කුඩා වෙලාවකින් එඩිට් කරගන්න පුළුවන් හොඳම ඇප් එකක් තමයි inshoot ඇප් එක. ඉතින් ඔයගොල්ලෝ YouTube කරන කෙනෙක් නම් මේ ඇප් එක අනිවාර්යයෙන් ඔයගේ ෆෝන් එකට තියෙන්න ඕනේ ඉන්ස්ටෝල් කරගෙන. ඉතින් මේ දේ තමයි වීඩියෝ එඩිට් කරගන්න මම දැන් කියලා දෙන්නම් මේ කොහොමද සේව් කරගන්න කියලා. සේව් කරගන්න මෙතන සේව් කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ මෙතනින් සේව් කියන එක දෙන්න ඕනේ. මම මේක සේව් කරන්න යන්නේ නැහැ. මොකද මම මේක වැරදි වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට පේන්න ස්ක්‍රීන් රෙකෝඩ් කර වීඩියෝ එකක් හින්දා. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි inshoot ඇප් එකෙන් ඔයාගේ YouTube වීඩියෝ ලේසියෙන්ම එඩිට් කරගන්නේ. ඉතින් ඔයගොල්ලෝ YouTube කරන කෙනා නම් මේ ඇප් එක අනිවාර්යයෙන් දැම්ම ගිහලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මොකද මේ ඇප් එක ගොඩක් ප්‍රයෝජනවත් ඇප් එකක්. ඔයගොල්ලන් වීඩියෝ එඩිට් කරන කෙනෙක් නම් YouTube එකේ. ඉතින් මගේ වීඩියෝ හොඳයි කියලා දැන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයගේ යාළුවන්ට මේක දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. අමතක කරනවා තාම මගේ SN Tech Plus channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගෙන bell icon එක click කරගන්න. මම දාපු ගමන් වීඩියෝ එක හම්බ වෙනකන්. ඉතින් තව වීඩියෝ එක හම්බ වෙනකන් සුබම සුබ දවසක් ඔයගොල්ලන්ට.